channel එකට යාළුවෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඔයගොල්ලන්ට වටින වීඩියෝ එකක් අරගෙන ආවේ. අද තමයි ඔයගොල්ලෝ හැමෝම පාවිච්චි කරන දෙයක් තමයි UPS එක. ඉතින් ඒක සාමාන්‍යයෙන් පරිගණනයකට නැතුවම බැරි අංකයක් වෙලා තිනවා. ඉතින් UPS එක කොහොමද අපි බැටරිය රීප්ලේස් කරන්න කියලා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ. ඉතින් අපි ගොඩක් කලාට UPS බැටරිය රීප්ලේස් කරන්න වෙන්නේ ඔයගොල්ලෝ UPS එක පාවිච්චි කරද්දී කරන්ට් එක එහෙම ගියාම බෑකප් එක හිටින්න නැතුනහම අපි දන්නවා අනිවාර්යෙන් UPS බැටරිය තමයි රීප්ලේස් කරන්න වෙන්නේ කියලා. ඉතින් තව එකක් තමයි UPS බැටරිය අපි රීප්ලේස් කරන්නට කලින් අපි ඉස්සෙල්ලා බලන්න ඕනේ UPS එක හදිස්සියෙන් හරි වැඩ කරන්නේ නැතුව මොන හරි ගැටලුවක් වුණොත් charge සමහරට charge වෙන්නේ නැතුව වෙන්න පුළුවන්. ඒකට හේතුව වෙන්න පුළුවන් සමහර වෙලාවට ඔබ plug top එකේ fuse එකක් තියෙනවා. එතකොට ඒ fuse එක සමහරට පිච්චිලා වෙන්න පුළුවන්. එතකොට UPS එකේ fuse එකක් තියෙනවා. එතකොට UPS එකේ තියෙන fuse එක සමහරට පිච්චිලා වෙන්න පුළුවන්. ඕගොල්ලෝ ඉස්සෙල්ලා මේ දෙක බලන්න හොඳට. ඊට පස්සේ බලලා ඕගොල්ලෝ UPS එකේ බැටරිය රීප්ලේස් කරන්න තීරණය කරා. ඉතින් අපි ගොඩක් වෙලාවට බෑකප් එක හිටින්න නැත්නම් අනිවාර්යයෙන් UPS බැටරිය රීප්ලේස් කරලා බලනවා. ඉතින් අපි කොහොමද බලමු UPS බැටරිය එක රීප්ලේස් කරන්න කියලා. ඉතින් අපි සාමාන්‍යයෙන් UPS බැටරියක් බයයි UPS එක ගලවලා බැටරිය රීප්ලේස් කරන්න. ඉතින් අපි එක සමහරක් අය දන්නේ නැහැ. එතකොට අපි කරන්න ඕන සාමාන්‍යයෙන් ගොඩක් දුරට මැෂින් එකකට නෝමල් මැෂින් එකකට 650 කියන වෝට් ප්‍රමාණය තියෙන UPS එක තමයි ගොඩක් දුරට යූස් වෙන්නේ. ඉතින් ඔක කම්පියුටර් ෂොප් එකකට හරි කොහෙට හරි ගිහින් කිව්වහම ඒගොල්ලෝ කම්පියුටර් ඇක්සසරිස් ගන්න තැනකට ගිහින් කිව්වහම ඒගොල්ලෝ අපිට UPS බැටරියට අදාළ UPS බැටරිය දෙනවා. ඉතින් අපි කරන්න ඕනේ UPS බැටරිය ගිහිල්ලා ඔයගොල්ලෝ ෂොප් එකකට ගිහිල්ලා කියලා UPS බැටරිය අරගෙන එනවා. UPS බැටරිය අරගෙන ආවට පස්සේ අපි එතකොට UPS එක අරගෙන UPS එක එතකොට පවර් ඔන් කරන්නේ නැහැ. පවර් ගහලා තියන්නත් දෙපා. UPS එක එතකොට UPS එක අරගෙන UPS එක අපි එතකොට UPS වර්ග සාමාන්‍යයෙන් බ්‍රෑන්ඩ් එක වර්ගයෙන් තියෙනවා. එතකොට මේ බ්‍රෑන්ඩ් වලට අනුව සමහර වෙලාවට ඇන දව් තියෙන තැන් වෙනස් වෙනවා. ගොඩක් දුරට යටි පැත්තේ තමයි තියෙන්නේ. ඉතින් අපි මෙන්න මේ විදිහට UPS එක ගත්තාම UPS එක පවර් ඔන් කරාම මෙතන බල්බ් එක පත්තු වෙනවා. එතකොට ඔයගොල්ලෝ බැටරි බෑකප් එක තියෙන බල්බ් එක ටික වෙලා තියලා එක සයිඩ් ඔෆ් වෙනවා නම් තමයි අපි මේ බැටරිය රීප්ලේස් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට පවර් එක ඔන් කරාම ඔයගොල්ලන්ට මේ බැටරිය පෙන්වනවා. මේ නම් මම මේ DCP UPS එකක් තමයි ඔයගොල්ලන්ට මේ සාම්පල් එක විදිහට මේක පෙන්වන්නේ කොහොමද රීප්ලේස් කරන්න කියලා. මේ විදිහට තිබිලා ඕගොල්ලෝ එක සැරේටම UPS එක ඕෆ් වෙලා යනවා. ඉතින් අන්න එතකොට අපි තීරණය කරනවා මේකේ මේ UPS බැටරිය තමයි අපි රීප්ලේස් කරන්න ඕනේ කියලා. එතකොට අපි අර කිව්වා වගේම සාමාන්‍යයෙන් UPS බැටරිය අර ඔරිජිනල් එන බැටරිය තරම් ලොකු වේලාවක් තියෙන ලොකු වෙලාවක් කියන ගොඩක් දුරට විනාඩි 7ක් 15ක් අතරනේ ප්‍රමාණයක් තියෙන එක මැෂින් එකේ පවර් එක අනුව වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට UPS එක අපි අනිත් පැත්ත හරව ගන්නවා. හරවගත්තට පස්සේ ඕගොල්ලෝට මෙන්න මේ විදිහට ඇන තව 4 තියෙන තැන මම පෙන්නනවා. ඉතින් ඕගොල්ලෝ කරන්න ඕන මේක මල් නියනක් අරගෙන ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට මේ ඇන 4 අපිට හිමිහිට ගලවන්න පුළුවන්. ඇන 4 ගලවන්න ඇන 4 ගලවුවට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බොක්ස් එක උස්සන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් පොඩක් බලන්න එක කැඩෙන්න කියන දෙයක් නැහැ. ඕගොල්ලෝ සර්කිට් එක උඩ පැත්තට තමයි තියෙන්නේ. ඒක ඕගොල්ලෝ මෙන්න මේ විදිහට උඩට ගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන පේනවා වයර් දෙකකින් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒතකොට ධන ඍණ වයර් දෙකකින් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට එතන උඩ මේ DCP බ්‍රෑන්ඩ් එකෙත් වර්ෂන් අනුව සමහරට තියෙන විදිහ වෙනස්. නමුත් මේ විදිහට තමයි සම්මත විදිහට තියෙන සාමාන්‍යයෙන් ධන ඍණ මේ විදිහට ගාලා UPS එක. ඒතකොට ඔයගොල්ලෝ ගැලුවට පස්සේ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙන්න මේ වයර් දෙක මේ විදිහට ගලවන්න. සමහරක් ඒවා මෙතන ගලවන්න අමාරුයි. මේකේ මේ තියෙන ඇසිඩ් එක එළියට ඇවිල්ලා බැඳිලා තියෙනවාට. ඉතින් ඔයගොල්ලෝ ඊට පස්සේ ඒවා හිමිහිට අයින් කරලා මේක ගලවලා මේ විදිහට UPS බැටරිය අපි රීප්ලේස් කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් මේකේ තියෙන මේ විදිහට මේ බැටරිය මෙහෙම අරගන්නවා. මෙතනින් උඩට ඉස්සුවහම බැටරිය ගලව ගන්න පුළුවන්. මේක තමයි UPS බැටරිය. එතකොට ඕගොල්ලන්ට UPS බැටරිය මේ තියෙන දැන් 12 වෝට් 7 ඇම්පියර් තමයි සාමාන්‍යයෙන් 650 UPS එකේ එන වෝට් ප්‍රමාණය. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ UPS එකක් ගන්න. දැන් මේ නම් මේ Power Kingdom කියන බ්‍රෑන්ඩ් එකේ. එතකොට ඒ ඔයගොල්ලන්ට පේනවා මේකේ වෝට් 12යි 7.2 තියෙන ඇම්පියර්. ඉතින් මේ ඇම්පියර් ඒ ගාන තමයි මේකට හරියට සෙට් වෙන UPS බැටරිය. ඉතින් ඒක ඕගොල්ලෝ මෙන්න මේ විදිහට තිබුණ විදිහට තියන්න. කියලා ඕගොල්ලෝ මේකේ මතක ඇතුව කරන්න ඕන ධන ඍණ මාරු කරලා ගහන්න එපා. මොකද මේ පවර් එක ගෙන සමහරවිට පවර් සප්ලයි එක සමහරවිට ඇතුලෙන් ඩැමේජ් වෙන්න පුළුවන්. ඊට පස්සේ සමහරවිට පවර් සප්ලයි එක පාවිච්චි කරන්න බැරි වෙයි. අන්න ඒක හරියට ඕගොල්ලෝ කල්පනාවෙන් දැනට දාන ඔගොල්ලන්ට ඒක හරි බලා ගන්න ලේසි. පාටින් එක මාක් කරලා තියෙනවා. ඉතින් ඒ විදිහට
දනට දන ගාලා රින්ටරනිට ගාලා හරියටම ඒක හයි කරන්න. එතකොට ඊට පස්සේ ඔගොල්ලො මේ විදියට මේ ක්ලිප් එක මේක සමහරක් වෙනවා සමහරක් වෙන මේ විදිහට දාන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ දැන් මේක ඔන් එකේ තියන්න නැතුව ඔයගොල්ලෝ කරන්නේ පව එකට ගහන්න නැතුව පව එකෙන් ගලවලා මේ දේ කරන්නේ. ඉතින් මේ විදිහට අපි දන රින් හරියට ගහන්න ඕන. හරියට දන රින ගහලා මේ විදිහට හරියට දන රින ගහලා මේ UPS එක හැදුවට පස්සේ ඔයගොල්ලෝ මේක පැය 6ක්වත් charge එකට ගන්න. මොකද මේ බැටරි එන්නේ charge එකට ගහලා නෙවෙයි සාමාන්‍ය charge එකක් තියෙන්නේ. හරිය මේක ගන්න නම් ඔයගොල්ලෝ මේක හරියට පැය 6ක් විතර ගහලා තියන්න ඕන. charger එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි high කරා. දැන් ඉතින් වැඩේ ඉවරයි UPS බැටරිය replace කරා. ඊට පස්සේ මේ විදිහට මේ කප් එකේ පහළ තියලා හරියට කප් එක තද කරන්න. වටේ තියෙන නොබ් ටික තද වෙලා ඒක හරියට වැටෙනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට මේක තේරෙනවා. ඕගොල්ලන්ට පුළුවන් කිසිම අවුලක් නැහැ. මේ වීඩියෝ එකකින් ඕගොල්ලන්ට ලොකු අත්දැකීමක් වෙයි, උදව්වක් වෙයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඕගොල්ලන්ට ගොඩක් වටින්නේ නැති කියලා. ඉතින් තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, all button එක click කරලා bell button එකත් click කරන්න. ඉතින් ඕගොල්ලෝගේ comment එක like එක මට ගොඩක් වටිනවා. ඉතින් comment එකකුයි like එකකුයි දාගෙන යන්න. යා channel එක හොඳයි නම් තවත් කෙනෙකුට recommend කරන්න. ඉතින් මේ වගේ වටින වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ඕගොල්ලන්ට ජයෙන් ජයම වේවා.